රුචි ෆුඩ්ස් තුලින් සාදරයෙන් පිළිගන්නවා. වෙනදා වගේ කවුරුත් හදපු නැති අලුත් විදිහේ රෙසිපි එකක් අරගෙන මම ඔයගලන්ගේ නිවහනට ආවා. අද නම් මං හිතුවේ වෙනස්ම විදිහේ, ඒ කියන්නේ බීට්‍රූට් වලින් රසවත් මිශ්‍ර බෙදුමක් හදන හැටි. වෙනස්ම ආහාර සොයා යන රුචි ෆුඩ්ස් අද සොයාගත්ත අලුත් ආහාරයක්. අපි එහෙනම් පමා වෙන්නේ නැතුව කොහොමද හදන්නේ, මොනවාද අවශ්‍ය දේවල් කියලා බලමු. එන්නකො මාත් එක්ක. හරි, අපි එහෙනම් බලමු කොහොමද මේ මිශ්‍ර බෙදුම හදන්නේ කියලා. පළමුවෙන් මේකට ප්‍රධානම අමුද්‍රව්‍ය තමයි බීට්‍රූට්, රතුවල ගෙඩියක් ඕනේ. වගේම ලොකු ලුණු ගෙඩි දෙකක්, කොච්චි, සුදු ලුණු, කරපිංචා, ගොටුකොළ මේ ටික ඕනේ. ඒත් එක්කම රටකජු, කෑලි මිරිස්, සීනි, සූදුරු ටිකක්, ලුණු කුඩු රස අණුව, පොල් තෙල්, වතුර ටිකකුත් අවශ්‍ය වෙනවා. හරි, මේ ටික තමයි හදාගන්න අවශ්‍ය. අපි සාමාන්‍යයෙන් විවාහ මංගල උත්සව වලට මිශ්‍රණ හදනවා. එකම විදිහට තමයි අපි හදන්නේ උත්සව අවස්ථාවල, දාන ගෙවල් වල. ඒ හින්දා මම හිතුවා වෙනස්ම විදිහේ වෙනස්ම රසකට යන්න. එහෙනම් බලමු. පළමුවෙන්ම මම මේ කොච්චි ටිකේ සැර ටිකක් බාල කරන්න ලුණු වතුරට දානවා. ලුණු තේ හැන්දක් විතර දාලා හොඳට කැට ටික දිය වෙන්න ලුණු ටික දිය කරගෙන මම කොච්චි ගත්තා. මේක ටිකක් ගොඩක් සැරයි. හීනියට මෙහෙමම දානවට වඩා ටිකක් සැර එන හින්දා මම කොච්චි කරල් දෙකක් වගේ ගන්නෙ. ගොඩක් සැරත් හොඳ කොච්චි වල හිනි සුවඳක් එනවා. මං ආසයි ඒ රසට, සුවඳට. ඒ වුණාට ඉතින් සැර වැඩි හින්දා ලුණු වතුරේ දාලා සැර බාල කරලා ගමු. හරි, මේකේ ටිකක් වෙලා අපි වතුරේ තියමු. රතුවල ගෙඩිය ගන්න. ඒක හොඳට සුද්ධ කර ගන්න ඕනේ. මේ රතුවල කොළ මැල්ලුම් වලත් හරිම රසයි. ඒක වෙනම අයින් කරලා තියා ගන්නවා මම. රතුවල ගෙඩිය සුද්ධ කරගමු. මං හිතන්නේ ප්‍රථම වතාවට තමයි මේ විදිහට ඔයගලන්ට මං ගේන්නේ. හොඳට වැලි ඉවත් වෙන තුරු සෝදගෙන තියෙන රතුවල ගෙඩියක් තමයි මේක. ආයි මම මේක වෙනම සෝදන්නේ නැහැ. එතකොට වතුර ගතිය එන හින්දා වැලි හොඳට ඉවත් වෙනකන් සෝද ගන්න ඕනේ. දැන් මම මේක දෙකට කපා ගන්නවා. කපාගෙන මම මේක හොඳට හීනියට ග්‍රේට් කර ගන්නවා. ඔයගලන්ට ගෙදර පුළුවන් නම් හීනියට ලියා ගන්න පුළුවන් හැකියාව තියෙන කෙනෙක් නම් එහෙම කමන්නේ. මේ වගේ හොඳට ග්‍රේට් කරගමු. මේ මිශ්‍රණය සතියක් වගේ කාලයක් ඔයගලන්ට තියාගන්න පුළුවන්. බෝතලයක දාලා අලුත් පිට කනකොට ගොඩාක් රසයි. කල් තියාගන්නත් පුළුවන්. ඔයගලන්ට පිහියෙන් වෙනම ලියා ගන්න පුළුවන් නම් ඒකත් ගැටලුවක් නෑ. හැබැයි හීනියටම තියාගන්න. හරි, දැන් මේ අන්තිම ටිකත් මම හොඳට ග්‍රේට් කරගන්නවා. හරි, ඔක්කොම ටික ගන්න. ගොඩාක් බලන්න, ගොඩාක් ප්‍රමාණයක් ආවා පොඩි ගෙඩියක් වුණාට. හරි, දැන් මේ ටික මෙහෙම වාජනයකට දාගමු. බලන්නකො ලස්සනට තියෙනවා. මම ග්‍රේට් කරගත්ත රතුවල ගෙඩිය තියෙන්නේ. ඒත් එක්කම මගේ ලොකු ලුණු ගෙඩියත් මම මේ වගේම හොඳට ලියා ගන්නවා. හරි, දැන් මම ලුණු ගෙඩි දෙකත් හොඳට ලියා ගත්තා. මම ග්‍රේටර් එක සෝදගත්තේ නැහැ. ඒක මම ලුණු ටිකත් ඒකෙන්ම මේව කරගත්තා. දැන් අපි හදන්නේ මේ ටික බෙද ගන්න. අපි ඉස්සෙල්ලාම ටිප පත්තු කරමු. තෙල් ටිකක් දාන්න.
දැන් අපි මේකට මම ලුණු ටිකක් දානවා. තේරි කාලක් වගේ දෙන්නේ. මම ටිකක් කලවම් කරගන්නවා. දැන් මේක මම බදින්න තමයි යන්නේ. හරි. දැන් හොඳට මම කලවම් කරගත්ත ලුණු කුඩු ටිකක් දාලා දැන් තෙල් ටික හොඳට යහමින් රත් වෙලා තියෙන්නේ. මම මේ ටික බැද ගන්නයි දැරෑස් වෙන්නේ. වතුර වගේ ගතිය තියෙනවා පොඩ්ඩක් අතින් මිරික ගන්න. මිරිකගෙන ඔන්න තෙලට දාන්න. අතින් විසිරෙන විදිහට තෙලට දාන්න. මම ඔන්න දාගත්තා. හරි ඒත් එක මම සුදු ලුණු ටික මේක බැදෙන අතරතුර හීනියට ලියා ගන්නවා. සුදු ලුණු ටිකත් මම හීනෙට ලියා ගත්තා. මම ගොටු කොලක් දැන් මම මේ ආහාරයට එකතු කරගන්න හින්දා ගොටු කොල ටික මම ටිකක් දෙකට මැදින් කපා ගන්නවා. හීනියට කපන්න එපා. මේ වගේ කපා ගන්න. එකත් පසකින් තියමු. ඔයගොල්ලෝ දකින්න ඇති ඉස්සෙල්ලා ගොඩක් පෙන ගතියෙන් ආවා. දැන් ඔයගොල්ලෝ හිමින් සැරේ මේ හරියට බැදිලා කියලා හොයාගන්නේ රතු වල ටික උඩට එනවා. පිලුණු බදිනා වගේම උඩට එනවා. බින්දර ටිකක් වැඩි නම් අඩු කරගන්න. මේ වගේ ලස්සනට බැදිලා තියෙනවා. ඒත් එක්කම අපි ලුණු ටිකක් බැදගමු. තෙල් බේරෙන්න ගුලියට වගේ තිබ්බ ටික හොඳට විසිරෙන්න තියන්න. මේ වගේ ලුණු ටිකත් හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. මම ඒ අතරතුර මගේ කරපිංච ටික හොඳට සූර ගන්නවා. රකින්න බදින ප්‍රමාණයට ඉතුරු ඉති 5ක් 6ක් ඔගොල්ලෝ ගන්න. හොඳට සූර ගන්න කොළ ටික වෙනම. ලුණු ටිකක් උඩට එන්න ඕනේ බැදිලා. එතකොට අපිට බේර ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවනේ ලුණු ටික බැදිලා උඩට එනවා. මම ඔන්න එතකොට හොඳට බේරගෙන මේ තියෙන්නේ රන්වන් පාට වෙනකම්ම බැද ගන්න. ඒ ටිකත් මම මේකට එකතු කරනවා. ඔයගලන්ට ලුණු වැඩියෙන් ඕන නම් ප්‍රමාණය වැඩි කර ගන්න පුළුවන්. රතු වලත් එහෙමයි. හරි. ඒත් එක්ක මම සුදු ලුණු ටික ඔන්න දැන් බැදෙන්න දැම්මා. ඉතින් ගොඩක් වෙටනම් තෙල් ටික පිච්චෙනවා. ඒ හින්දා හරි සුදු ලුණු ටික දැන් රන්වන් පාටට බැදිලා ගින්දර අඩු කරන්න තෙල් ටිකක් රත් වීගෙන එන්නේ. ඒ ටිකත් ඔයගොල්ලෝ මේ විදිහට දාගන්න. රන්වන් පාට එනකොටම වගේ පාගන්න. ඒත් එක්කම මගේ ලිප හරි පොතු පිටින් තියෙන රට කජු ටිකක් ගත්තා මම. ග්‍රෑම් 25ක් විතර තියෙන්නේ මෙතන. ඒ ටිකත් ඔන්න මම බැද ගන්නවා. හොඳට බැද ගන්න ඕනේ.
ඔයගොල්ලන්ට පේනවනේ. දැන් මං සුදු ලුණු බීට්‍රූට් බැදගත්තා. මුකුත්ම නැහැ. රන්වන් පාට වගේ වෙනකන් බෙද ගන්න. රට කජු කජු යොදා ගන්න පුළුවන්. මම දැන් කජු යොදාගත්තේ නැහැ. රට කජු යොදාගත්තා. ගින්දර හැමතිස්සෙම පාලනය කරගන්න. දැන් මම රට කජු මේ ප්‍රමාණය. එකත් රන්වන් පාට වෙනකොට ඔන්න හරි රට කජු ටිකත් බැලගත්තා. දැන් මම ඔන්න ගොටකොළ ටික දා ගන්නවා. ගොටකොළත් ඉක්මනින්ම ගමු. මේ වගේ හරි. දැන් ගොටකොළත් බැදීගෙන එනකොට උඩට එනවා. මේ වගේ. පේනවනේ? හරි. දැන් මම මේ වගේ බාගන්න යන්නේ. පේනවනේ මේ ප්‍රමාණය මේ වර්ණය එනකොට තෙල් ටිකෙන් උඩට පාවෙන්න එනකොට ඔන්න බේර ගන්න. බේරගෙන ඉක්මනින්ම ලස්සන කොළ පාටත් රැකෙන්න විදිහට තියාගෙන බාගමු. තෙල් ටික හොඳටම බේරලා ගන්න. හැමදාම එකම විදිහේ මිශ්‍රණ ආහාරයට ගන්න ඉක්මනින්ම හදා ගන්න පුළුවන් ගොඩාක් මිලින් අඩු දේවල්ම තමයි මම යොදා ගන්නෙ. ඔන්න කරපිංචා ටිකත් මම දාගත්තා. හරි කරපිංචා. කරපිංචායේ වර්ණය වෙනස් වන්නේ නැති විදිහට ඔන්න ඉක්මනින්ම ඒකත් මම බා ගන්නවා. තෙල් හොඳට බේරලා ගන්න. මම දැන් ටිෂු එකකට දාගන්න හින්දා තෙල් තියෙනවා නම් තව ටිෂු එකට උරා ගන්නවා. හරි තෙල් ටිකක් රත් වෙලා වැඩි වගේ ඔන්න මම ගින්දරත් ඔන්න අඩු කරගත්තා. ඒත් එක්කම ඔන්න අවසාන වශයෙන් මම මගේ කොච්චි ටික ලුණු වතුර හොඳට බේරගෙන මං කොච්චි මේ වගේ ලස්සන කොළ පාට වර්ණ තියෙන විදිහට ගන්නවා. පේනවනේ? කොච්චි ගොඩක් වෙලාවට පාට තියෙන්නම බේර ගන්න. එතකොට කවුරු හරි කොච්චි වලට අකමැති නම් අයින් කර ගන්නත් පුළුවන්. දැන් මගේ බෙදුම සූදානම්. දැන් මිශ්‍රණය හදා ගන්නයි තියෙන්නේ. අපි එහෙනම් බලමු ඊළඟ කොටස කොහොමද කියලා. දැන් ඔයගොල්ලෝ භාජනයක් අරගෙන ඒකට කෑලි මිරිස් තේ හැඳි එකමාරක් වගේ වෙන්න යොදා ගන්න පුළුවන් තමන්ගේ රස අනුව. දැන් කොච්චිත් දාපු හින්දා ගොඩාක් සැරට දාන්නත් එපා. ඒත් එක්කම සීනි ටිකක් එකතු කරගත්තා. ගොඩාක් සීනි දැන් වෙන්න මිශ්‍රණ වලට යොදා ගන්නා වගේ සීනි දාගන්නත් එපා. අපි බීට්‍රූට් වල පැන් රස තියෙන හින්දා මම සූදු වැටි ටිකකුත් එකතු කරගන්නවා. ඒත් එක්කම ලුණු මිශ්‍රණයට රස හරියන විදිහට තේ හැඳි භාගයක් වගේ වෙන්න ලුණු එකතු කරගන්න. ඒත් එක්කම මේ මිශ්‍රණය හොඳට කලවම් කරගන්න. මම මේක ආයෙ ටෙම්පරාදු කරන්න යන්නේ නැහැ. මොකද දැන් මම තෙල් වලින් තමයි මේක හොඳට බැදගත්තේ. මේක පුළුවන් නම් ටිකක් වෙලා නිවෙන්න තියලා ඉවරලා මිශ්‍රණයට එකතු කරගත්තත් කමක් නැහැ. රස්නේ පිටින් අවශ්‍යම නැහැ.
හොඳයි. දැන් ඔයගලන්ට පේනවා මම මේ මිශ්‍රණය අපි ටික ටික එකතු කරගන්න. තෙල් ගතිය තියෙනවා නම් තෙල් ටික බේරලම ගන්න. ඩබල් ටිෂු දැම්මත් කමක් නැහැ. තෙල් ටික හොඳට බේරලා ගන්න. හරි. දැන් අතින් කලවම් කරන්න එපා. මේ වගේ හැඳි දෙකක් අරගෙන හොඳට ලස්සනට මේ වගේ කලවම් කරගන්න. ගොඩාක් පොඩි කරගන්නත් එපා. පේනවනේ ලස්සනට තියෙනවා. වෙන්ද හදන වගේ නෙමේ වෙනස්ම විදිහේ මිශ්‍රණයක්. මං හිතන්නේ මීට කලින් කවුරුත් හදලා තියෙයි කියලා. රසත් ඒ වගේ විවිධ රසවල් තියෙන හින්දා කටට ගත්තම හරිම රසයි. අපේ විශේෂයෙන්ම මම මේකට එකතු කරත්තේ රතුවල. රතුවල ගොටුකල ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඇඟට අගුණයක් නැති කරපිංචා සුදු ලූණු ඒ වගේ දේවල්. කජු එකතු කරගත්තෙත් නෑ. කජු වෙනුවට මම රට කජු එකතු කරගත්තා. ඒ හින්දා අපිට ලාභදායී විදිහට උත්සව අවස්ථාවක විශේෂයෙන් වෙනස්ම විදිහේ රසකට හදා ගන්න පුළුවන්. එහෙනම් මම මේක ලස්සනට ඔයගලන්ට හැඩ ගන්නවලා ගේන්නම් බලන්න. මං අද හැදුවා බත් කන්න නැති පොඩ්ඩොන්ටත් දෙන්න පුළුවන් රසවත් මිශ්‍රණයක්. ඔව්. ඔගොල්ලෝ හැමදාම කන මිශ්‍රණයක් වගේ නෙමෙයි ඇඟට ගුණ අපේ දේවල් හොයාගන්න ලේසි දේවල් වලින් තමයි මම අද හැදුවේ මේ මිශ්‍රණය. ඔයගලන්ට උත්සව අවස්ථාවක එහෙමත් නැත්නම් පොඩ්ඩොන්ට නිකන් ඉන්නකොට ආහාරයට ගන්න මේක හරිම සුදුසු ආහාරයක්. ඔයගොල්ලෝ හිතනවා නම් මේක හොඳයි කියලා මට කමෙන්ට් එකක් දෙන්න ඕනේ. ඔයගොල්ලෝ බලන්න මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඒත් ඔයගොල්ලෝ මගෙන් අහන්න. ගොඩකොළ කන්න අකමැති දරුවන්ට මේ වගේ විදිහට වර්ණයේ රසය තියලා ගුණය ඒ විදිහටම තියලා හදා ගන්න පුළුවන් රසවත් ආහාරයක් තමයි මම අද ඔයගලන්ට ගෙනාවේ. රටකචු, සුදු ලූණු, කරපිංචා, ගොටුකොළ, බීට්රූට් ඒ වගේ ඊටමත් ලේසි දේවල්, ඊටමත් ලේසියෙන් හොයා ගන්න පුළුවන් දේවල් වලින් මේ ආහාරය සැකසුවේ. ඔයගලන්ට මේ ආහාරය සක්සන වෙලාවට මොන හරි යම් හෝ ගැටලුවක් ආවොත් මට කමෙන්ට් කරන්න. ඒ වගේම යාළුවෝ අතර ෂෙයා කරලා මාත් එක්ක රැඳිලා ඉන්න. මම ඔයගලන්ට මේ වගේ අලුත් නැවුම් ආහාර වටුරු ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ගිහින් එන්න ආයිබෝවන්.